මේක නිකන් මෙතනට වතුර දැම්මහම මෙතනින් දුමක් එන්නේ. අර නිකන් අර නංගිගේ කඩේ තියෙන්නේ. මේකට වතුර පෙරෙව්වහම මෙතනින් එනවා අර වාෂ්පේ දුම. Samsung TV එකක් තමයි අපි බලන්න කියලා ඉන්නේ. මේ තියෙන මෙන්න මේක ලස්සනයි 400කට. බලමු සාන්ද්‍රට කෝල් එකක් කරා. 400 නෙවෙයි 499. මේ පේන ඇති ඔයගොල්ලෝ ටීවී වල ගණන් මේ තියෙන්නේ 499 මේ LG එකක් මේක. මේක 500 වෙන්න පෙන්නන්න. මොකද්ද? ඉන්න Samsung කොහෙද තියෙන්නේ? LG පාද. Samsung මේ Sony Samsung කොහෙද? අර තියෙන අම්මේ මෙන්න මෙහි. මේ තියෙන්නේ Samsung. ඕක හරියන්නේ නැහැ. ඕක පට්ට ගණන්. 729. ඒ සයිස් එක කීයද? සයිස් එක මේක 77. පොඩිනේ. අර්ජින හයිස් ගාන යන්නේ. කීයද? මේක 900 ගානක්. 949. සයිස් එක මේක සයිස් එක ගහලා නැහැ. දකුණු පැත්තේ තියෙනවා. කො ලස්සනයි යෝ. කො ටීවී එකේ කකුල කකුල දෙක ලස්සන. මමයි අම්මයි ආව පොඩ්ඩක් මේ සුපර් මාකට් එකට. මෙතනින් සුපර් මාකට් එකේ මොන හරි ගෙදරට බඩු ටිකක් අරගෙන ටක් ගාලා යනවා. ආයිමත් උණි €. ඒකට ගිහිල්ලා බලමු. මේ මොකද මම තාම ගත්තේ නෑ අර ෆෑන් එක. මේ හොඳ එකක් බලනවා කඩවල් දෙක තුනකටම ගිහිල්ලා. එතකොට ඉතින් ලස්සන එකක් තෝරගන්න පුළුවන්. තව අර මේ මට බලන්න ඕන ටීවී එකක්. දැන් මාත් වැඩට යද්දි කෙසෙල් ගෙනියන ගොඩක්. මේ පොඩි දොඩම් ගන්න එපා. ඒවා අමාරුයි මිරිකන්න. මේ ලොකු දොඩම් එක නම් ප්‍රශ්නයක් නෑ. ඒක හොඳයි. ලොකු දොඩම් එකක් ගන්නද? මේන් එකක්. මේ ටික දාන කෙසෙල් ගෙඩි හොඳයිනේ නේ. ඇති ඇතිනේ. ඇතිනේ නැත්තම් අර කැලෙනොයි පාර ටික දවසක් තිබ්බහම එපා. පාන් ඕනද? පාන් ඕනේ. ඕන. ගොඩක් අක්කර. ඔව්. මෙන්න මේ ඇපල් જાතිය ඇපල් එකක් තියෙන එක රහයි ගොඩක්. මේ තියෙන මෙන්න මේක වෙන්න ඕනේ. ඔව් මේක නම් සුපිරි මේ ඇපල් එක එන රහයි. මේකේ ගාන වෙනවා €2.749. ඇපල් පැකට් එකකුත් ගත්තා. අපි දැන් ටක් ගාලා මේ ගෙදරට ඕන කරන බඩු ටික අරගෙන කෙලින්ම යනවා මේ තව ඉලෙක්ට්‍රික් බඩු කඩයක් තියෙයි ඒකට. ඕගොල්ලන්ට පේනවා ඇති මේ බිස්කට් එක උඩට දාලා තියෙන චොකලට් දාලා තියෙන්නේ. සුපිරි මේකත්.
ගන්න එහෙනම්. ඔයගොල්ලන්ට පේන ඇති මේ බෝතලේ ඔලිව් ඔයිල් බෝතලයක් මේක. මේකේ සමහර තැන්වල තියෙනවා පොඩි නිකන් සුදු පාට කැටි කැටි ගහිලා. මම නම් හිතන්නේ මේ සීතලට වෙන්න ඕන මේ. මේ පේන ඇති මේ තැනින් තැන. මේවා මෙහෙමද? ඔව්. මේ જાතිය නන්නේ. මම නම් හිතන්නේ සීතලට මේ. මොකද රැයට කඩේ ඔක්කොම කරන්ට් එක ඔෆ් කරනවානේ. මේක නෑ මේක හැබැයි ඔලිවදී ඔලිවා. මේකනේ. මම තව පාස්තා පැකට් එකකුත් ගත්තා. පාස්තාත් එක්ක මම කන්න හදන්න යන්නේ පන්න කියලා තියෙනවා. මේක නිකන් අර මේ ඒක මට හරියට කියන්න තේරෙන්නේ නැහැ. මේ කියන්නේ නිකන් කිරි වගේ જાතියක් නිකන් ඒ කියන්නේ නිකන් ඝන කමට තියෙන නිකන් චීස් වගේ. මේකත් එක්ක සුපිරි පට්ට රහයි. මේ පේන ඇති ඔයගොල්ලන්ට මේකට අපි නම් කියන්නේ ඇක්ටිමේල් කියලා. කෑවට පස්සේ මීන් එකක් බොනවා අපි. මේක නම් කියන්නේ බඩට හොඳයි කියලා කියන්නේ. ඔන්න අපි දැන් ඕන කරන බඩු ටික අරන් ඉවරයි. ටක් ගාලා යනවා දැන් ගෙවන්න ගිහිල්ලා ඊට පස්සේ කෙලින්ම යනවා මේ උණි යුරෝ එකට. Brios di Oko peking kan. අපි ගාම එකේ කාඩ් එක තියෙනවද නැහනේ. ඔන්න අපි ඔක්කොම බඩු ටික අරගෙන ඉවරයි. දැන් මේ ටික ඔක්කොම කාර් එකට දාගන්නවා. ඊට පස්සේ කෙලින්ම යනවා කෝප් එකට. කෝප් එකට ගිහිල්ලා ඉවර වෙලා ඊට පස්සේ මේ අපි ඒකෙනුත් බඩු ටිකක් ගන්න යන්නේ. බලමු ගිහිල්ලා. ඩිකීට යන්න ටිකක් දාගමු. ini mandana ඔයගොල්ලන්ට පේන ඇති අපි කැරල් එක ගන්න ඕනේ යුරෝ එකක් දාලා. මොකද සමහර කට්ටිය කැරල් එක අරගෙන මග දාලා යන හින්දා තමයි ඒගොල්ලෝ එකට සල්ලි දාන්න හදලා තියෙන්නේ. ඔන්න අපි දැන් කෝප් එකට ආවා බලමු මේකට ගිහිල්ලා අර ටීවී එක තියෙනවද කියලා. ටීවී එකයි අර රස්නේ නේ එකයි 50ක් ඇතිනේ ඇති මොනවාද පොඩි ඒවනේ. ඔව් බලන්න ඕනේ නෑ. ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ කාර් එක සුප්පට්ට ලස්සනයි. දැක්කද පොඩි? ඔව් ඔව් ඒක පොඩි ලයිසන් එකට එලවන එකක්. ගන්න කෝප් එකට යනවා. මේ කඩවල් දෙකම තියෙන එකම කඩේ. මෙන්න මේක ලස්සන කොහොමද අතන ඉස්සරහ මේ මම පහර එක නා බලන්නකො. ඔව් ඒකේ ගාන ගහලා නැහැ 169යි. මේක 169 අරක 119යි. ඒකට අරක හොඳයි. අරක හොඳයි නේ. ඔව්
මේකත් ඉතින් ඇත්තටම හොඳයි. අර වාඩිලා ඉන්න පුළුවන්. මේ විලාගලා ඉන්න පුළුවන්. ඔව්. ඒක වාඩිලා විතරයි. මේක උනත් අරකත් හොඳයි ඒක. ඔයාලට පේන්නේ නැති මේක හොඳයි අර ජර්දීන වලින් තියන්න මේවා. වාඩිලා බලන්න පුළුවන් ඒ සමහරට. බලන්න. වාඩිලාම හැබැයි මට නැගිටිනවා. ඔව්. යා. මේ තියෙන ඉස්සරහා මේ කඩේට තමයි දැන් අපි යන්නේ උණි යුරෝ එක. පුළුවන් යන්න කරල්ලක් ගෙනියට. ඔව්. මේ තියෙන මේ හරිය ඇති සමහර විට. අර හෙට ගිහින් බලමු. එහෙනම් ඔය හරියට තියන්න. නෑ ඉස්සෙල්ලා ටීවී එක බලලා ඉමුනේ. සෝ අපි ගන්න යන්නේ Samsung TV එකක්. Samsung එකෙන් ගහන ස්මාර්ට් TV එකක් තමයි ගන්න යන්නේ. Samsung එක කොහෙද තියෙන්නේ? ඔය LG ඔය පැත්තේ තියෙන ඔක්කොම LG. මේක මොකද්ද? නෑ මේකත් වෙන මොකද්ද මාක් එකක් ඒක. බලමු. මෙතන Samsung නේද? ඔව් මෙතන. මේක වෙනවා 999ක් මේක. අපි අර බලපු එකකෝ. Samsung එක බලන්නකෝ මේ පැත්තේ. මෙතන මේ Samsung එක මේක 200 ගානයි නෙමෙයි ඒක. 89? ඔව් 89 ගානක්. ඒ රාතේ 800 ගානක් ඒක. කොහොමද ලියලා තියෙන්නේ? මේ තියෙන හරි ගාන. මෙතන 899. 209. ඔන්න අපි මේ ටීවී එක නම් අද තෝරන්නේ නැහැ. මොකද සාන්ද්‍රා ආපු දවසක යනවා ටීවී එකේ ඒක බලන්න. මොකද අපි හරියටම දන්නේ නැහැ මොකද්ද කියලා ගන්න ඕන. මේ තියෙන ෆෑන් එක මෙන්න මේක තමයි මම බැලුවේ දා. මේක 60 ගාණක් ඒ වුණාට අර කඩේ තිබුණේ ඕකම තිබුණේ. ඕකම. මේ තියෙන අපි අතන බලපු එක සුදු තියෙනවා ඒකේ. ඒකත් 40. අන්න සුදු පාට හොඳයි. සුදු පාට ලස්සනයි. සුදුයි කළුයිනේ මම කොහොමද ගෙදර අර පාට හදන්නේ. ඒක ගන්න. මේ තියෙන මෙන්න මේක අපි ගන්න යන්නේ. මේක පහර €19යි මේක. මේ තියෙන්නේ ගාන. මේ තියෙන්නේ පල්ලෙහා මේක ගම්. ඔව්. වෝට් හැබැයි 2000 නේද ඒක. අරක කීයද බලන්න වෝට්. ඔව් ගාන. බලමු දැන් මම ඉන්ටර්නෙට් එකෙන් ඕඩර් එක දැම්මා. අපිට ගොඩක් අඩුවට හම්බුණා. බලමු මේක ගන්න පුළුවන් වේවිද කියලා. යා මේ අපි ටීවී එක ඕඩර් කරා. ටීවී එක ඕඩර් කරපු එක තාම ඒගොල්ලෝ ඒක හරියට මෙයා කරලා නැහැ. ඒකින්ද ටීවී එක ගන්න වෙන දවසක එන්න වෙනවා මෙතනට. මේ තියෙන ඕගොල්ලන්ට පෙන්නන්නම් දැන් අපට මැසේජ් එක ආවා ටීවී එකක් ගන්න පුළුවන් කියලා. දැන් යන්න හදන ටීවී එකක් ගන්න හැමම මේ අපි දැන් ආවා කෝප් එකට එහා පැත්තේ පූසොන්ට කෑම ටිකක් ගන්නයි. ඕගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන පූසොන්ට වැලි. මොකද ඒගොල්ලෝ චූ කරන්නේ කක්ක කරන්නේ එහෙම මේ වල තමයි. මේ තියෙන මෙන්න මේක තමයි මම බාත් รู එකට තියන ගත්ත ෆෑන් එක. මේක අපි කඩෙන් ගන්න ගියා නම් යුරෝ 70ක් වෙනවා. අපි දැන් ගෙව්වේ 47යි. ගාන ගොඩක් අඩු කරගත්තා මම ෆෝන් එකේ ඔන්ලයින් දාපු හින්දා. මේකත් හොඳයි.
චොකලට් එක? ආ. ඇතිනේ? ක්‍රේම. දෙකක් බිල ගන්න අතනින් එයි. ඔන්න අපි දැන් ඔක්කොම බඩු අරන් ඉවරලා ගෙදරට ඕන කරන. දැන් යනවා කෙලිම ටීවී එක ගන්න අතන්ට. වෙනද ගන්න. අපෝ බඩු ටික ඇවිල්ලා ඉවරයි අපට එන්න බෑ. අපට එන්න බෑ. ඔන්න මට පොඩි දෙයක් කියන්න බැරින ඔයගොල්ලන්ට මේ මම දැන් පල්ලෙහාට ආවා. අපේ බඩු ටික ඔක්කොම දාගත්ත කාර් එකට. මේ අපි ටීවී එක ගන්න ගියේ. ටීවී එක මං හිතුවේ ඒක එහෙන් යන්න පුළුවන් වෙයි කියලා. මොකද එතන කොළ පාටින් වැටලා තිබුණා. ඒ වුණාට බලද්දී ටීවී එක ඒගොල්ලෝ තාම මෙයා කරලා නැහැ. ඒ කියන්නේ තව දවස් දෙක තුනකින් වගේ ගිහිලා ගන්න පුළුවන් වෙයි සමහර විට. බලමු ගෙනහවහම මම පෙන්නන්නම් ඔයාලට ටීවී එක. මේ තියෙන මං ගත්ත අර ප්‍රශ්නේ හුලං වෙන එක බලමු අපි මේක වැඩ කරනවද කියලා. නැත්තම් ආපස්සට දෙන්න පුළුවන්. මේ තියෙන පොත මෙතන තියෙන ප්ලග් එකට ගහන එකනේ. බලමු. ප්ලග් එකට වැදුනයි කියලා වැටුණා.